Alovera Saria Samaka obe athyata dahadiya duganda palanaya karai. Davasa pura fresh bawa randawai. Wati aushadhinge tawa darunu wemin athi bawa parshawa rasak ada sadahan kala. Athivasha aushadha warga 150k pamana mewana wita hinga bawai vaidya wruthiya sangam pawasanne. Hadisi anaturu sewa aushadhawala sita pilikana aashaka aushadha dakwa wetcha visala parashayaka aushadha dewas hingawimakata lak wela tiyenawa. Me maasaya tula boho thoga pramanayan awasan wemin tiyenawa. Naasaya margayen athulu karana bata mutra bata කැනියුලා වර්ග, ලේ ගන්න අවශ්‍ය නීඩල් වර්ග මේ හැම එකම දෙවන්ත හිඟයක් තියෙනවා. විශේෂම සුසුම්නා වාසිත සල්ලකර්ම කරන්න අවශ්‍ය වෙන ඒ ස්ක්‍රියුස් එන ඒ උපකරණ දෙවන්ත හිඟයක් තියෙන මේ නිසා මේ වෙනකොට සුසුම්නා වාසිත සල්ලකර්ම බොහෝ රෝහල් වල නතර වෙලා තියෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඖෂධ මිලදී ගැනීම සඳහා වෙන් කරපු මුදල 150කින් කප්පාදු කරලා තියෙනවා. ඒතකොට මේ මොහොත වෙනකොට රට පුරාම නිර්වින්දන ඖෂධවල අතිවිශාල හිගයක් තියෙනවා. ජාතික රෝහලේ රුධිරය කැට ගැසීම නවත්තන්න අපි දෙනවා හෙපරින් කියන ඖෂධය. මේ ඖෂධය තියෙනවා. ශල්‍යකර්මයේ ඉවර වෙලා රුධිරය කැට ගැසීම නැවතත් යථාතත්ත්වයටපත් කරන එකට අවශ්‍ය ප්‍රොටමින් සල්ෆේට් ඖෂධය මේ වෙනකොට නැහැ. ඩික්ලොෆෙනැක් සෝඩියම් කියන ප්‍රධාන වශයෙන් වේදනා නාශකයක් භාවිතා වෙනවා. උදරයට ඇති වෙන අසාත්මිකතාවයන් වළක්වන්න ඊළඟට දෙනවා අපි ෆැමොටිඩින් කියන ඖෂධය. ඖෂධ ප්‍රමාණවත් නැති වෙනකොට ශල්‍යකර්ම සීමා කරලා තියෙනවා. එතකොට බුෆිවකේන ඖෂධය, ප්‍රොපොෆෝල් කියන නිර්වින්දන ඖෂධය. එතකොට මේ ඖෂධියත් මේ වෙනකොට යම්කිසි සීමා සහිත වූ ප්‍රමාණයක් තොගයක් තමයි දැනට පවතින රෝහල් පද්ධති තුල. පරීක්ෂණ පවා කරද්දී වේදනාව නැති කරන අපි දෙන ඖෂධ තමයි ලිග්නෝකේන් ස්ප්‍රේ, ජෙලි වගේ දේවල්. නමුත් ඒවත් දැනට රෝහල් පද්ධති තුල නැහැ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.